අද අපි යන්නේ කිතුල් කන්ද මවුන්ටන් රිසෝට් එකට. ඒක තියෙන්නේ මීපේ ඉඳන් ඉංග්‍රීට යන පාරේ මීපේ ඉඳන් ඉංග්‍රීට කිලෝමීටර් 18ක් තියෙනවා. මීපෙන් හැරිලා ඉංග්‍රීසි පැත්තට හැරිලා කිලෝමීටරයක් එකමාරක් වගේ ඉදි තියෙනවා බෝඩ් එකක් දාලා අම්මද පැත්තට. අපි යන් ගිහිල්ලා බලමු. අපි තාම කන්ද පල්ලෙහා ඉන්නේ. මෙතන කන්ද උඩට යන්න ඕනේ පාරේ. සිකියුරිටි එකක් එහෙම තියෙනවා. ගිහිල්ලා අපි අප්ඩේට් එකක් දෙනවා. රූම් ටුවර් එකක් යන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ලස්සන හොටෙල් එකක්. කොළඹට ළඟම තියෙන ලස්සනම කොළඹට ගොඩක් ළඟයි මං කියන්නේ කිලෝමීටර් පැයකින් විතර එන්න පුළුවන් තැනක්. ලස්සනයි. ඩේ අවුට් ඉන්න එකට මරු ලස්සන පූල් ඉන්ෆිනිටි පූල් එකක් තියෙනවා. අපි ගිහිල්ලා බලමු ඉතින් කොහොමද කියලා. ඔව් අපි ගිහිල්ලා බලමු. හරි එහෙනම් උඩදී හම්බෙමු.